How are you my friends? හැමෝම හොඳින් ඉන්නව නේද? ඔන්න ඉතින් හරිම දවසට හරිම වෙලාවට මගේ යාළුවෝ මම හම්බ වෙන්න ආවා. මගේ අලුත් මලුත් පාඩමක් අරන්. ඉතින් අද අලුත් යාළුවෙක් එකතු වෙනවා නම් අපේ මුල්ම පාඩමට යන්න මුලින්ම. ඉතින් මේ හැම දෙයක්ම හැම විස්තරයක්ම පල්ලෙහා description එකේ දාලා තියෙනවා. මුල්ම පාඩමේ ඉඳලා links පිළිවෙලට මම දාලා තියෙනවා. මුල්ම පාඩමේ ඉඳලා එකතුලා ඉන්න අලුත් යාළුවෝ. මොකද එක පාරට මේ වීඩියෝ එක බැලුවා කියලා මගේ අලුත් යාළුවන්ට තේරෙන්නේ නැහැ කොහොමද මේ වැඩසටහන කරන් යන්නේ කියලා. ඒකින්ද මුල්ම පාඩමේ ඉඳලා එකතුලා ඉන්නේ හැම දෙයක්ම පල්ලෙහා description එකේ මම දාලා තියෙනවා. ඉතින් ඒ වගේම කාට හරි ග්‍රැමර් ඉගෙන ගන්න ඕන නම් ඒ කියන්නේ ඉංග්‍රීසි ව්‍යාකරණ ඉගෙන ගන්න ඕන නම් අපිට ඒකට වෙනම channel එකක් තියෙනවා. ඒ channel එකේ නම ඒ links හැම දෙයක්ම පල්ලෙහා description එකේ තියෙනවා. ඒ වගේම තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ගෙදර ඉඳන් ඉංග්‍රීසි කතනය උගන්වන්න ඕන නම් අපිට ඒකට වෙනම channel එකක් තියෙනවා Real Start Kids කියලා. ඉතින් යන්නේ channel එකට ගිහිල්ලා තමන්ගේ පුංචි දුවට පුතාට තමන්ටම ගෙදර ඉඳන් ඉංග්‍රීසි කතනය උගන්වන්න පුළුවන්. ඉතින් ඒ විස්තරෙත් පල්ලෙහා description එකේ තියෙනවා. ඒ channel එකේ නම තමයි Real Start Kids. ඉතින් ඒ channel එකකට ගිහිල්ලා තමන්ගේ පුංචි දුවට පුතාට ඉංග්‍රීසි කතනය තමන්ටම ගෙදර ඉඳන් උගන්වන්න පුළුවන්. ඒ හැම උපදෙසක්ම අපි දෙනවා. ඉතින් ඔය හැම මතක් කිරීමක්ම කළේ මගේ හැම යාළුවෙක්ටම. දැන් අපිට මොකද්ද කරන්න තියෙන්නේ? දැන් තියෙන්නේ අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත්ම අලුත් වාක්‍ය ටික බලන එක. එහෙනම් බලමු මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත්ම අලුත් වාක්‍ය ටික කියලා. බලමු එහෙනම් මොකද්ද මුල්ම වාක්‍ය කියලා. මුල්ම වාක්‍ය විදිහට තියෙන්නේ an educated person should head the country. බලන්නකෝ. an educated person should head the country. මොකද්ද තේරුම? උගත් පුද්ගලයෙක් රට පාලනය කළ යුතුයි කියන අදහස බලන්නකෝ. an educated person කියන්නේ පුද්ගලයෙක් කියන අදහස. an educated මෙතන educated නැති an educated කියලා වෙලා තින්නේ. educated educated කියනකොට මේ educated අන්නේ ශබ්දේ නේ වවල් ශබ්දයක්. එතකොට තමයි මේ an educated කියලා ඇවිල්ලා තියෙන්නේ educated නැතුව තේරුණා නේද? an educated person ඒ කියන්නේ උගත් පුද්ගලයෙක් කියන අදහස. an educated person should යුතුයි කියන අදහස head the country. ඒ කියන්නේ head කරනවා කියන්නේ පාලනය කරනවා රටේ පාලනය දරනවා අන්න ඒ වගේ අදහසක් තේරෙනවා නේද? head කරනවා කියන්නේ head කියන එක මගේ යාළුවෝ දැන් ඉගෙන ගන්න ඕනේ මෙන්න මේ වාක්‍යයෙන්. තේරුණා? ඔළුවටත් කියන්නේ head කියලා. නමුත් head කියලා කියනවා නිකන් පාලනය කරනවා. ඒ කියන්නේ නායකත්වයේ ගන්නවා අන්න ඒ වගේ අදහසක් තේරෙනවා නේද? මේ head කියන අන්නේ තේරුම. An educated person should head the country. An educated person should head the country. උගත් පුද්ගලයෙක් රටේ නායකත්වයේ දැරිය යුතුයි. අන්න ඒ වගේ අදහසක් තමයි මේකේ සරලවම එන්නේ බලන්නකෝ අපහු. An educated person should head the country. country කියන්නේ රට කියන අදහස. ඉතින් මම හිතනවා වාක්‍ය ගොඩක් ලේසි. ඉතින් මේක ඉගෙන ගන්න තිබේ මේ head කියන වචනේ. තේරුණා නේද? බලමු එහෙනම් ඊළඟ වාක්‍ය. ඉතින් මේ වාක්‍ය හැම දෙයක්ම හොඳටම ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ප්‍රැක්ටිස් කරන්නේ නැත්නම් මගේ යාළුවන්ගේ ඔළුවට යන්නේ නැහැ. ඉතින් අන්න ඒ දේ හොඳටම ඔළුවේ තියාගන්න. ඉතින් බලමු ඊළඟ වාක්‍ය මොකද්ද කියලා. World Bank funds are used for development activities. බලන්නකෝ. World Bank funds are used for development activities. බලන්නකෝ තේරුම. ලෝක බැංකුව අරමුදල් සංවර්ධන කටයුතු සඳහා පාවිච්චි කරනවා. බලන්නකෝ. World Bank ලෝක බැංකුව කියන අදහස. World Bank funds කියන අරමුදල් කියන අදහස. ලෝක බැංකුව අරමුදල් කියන අදහස. World Bank funds. World Bank funds. ඒ කියන්නේ මේ funds කියන අරමුදල් කියන එක World Bank. ඒ කියන්නේ මොකද්ද? ලෝක බැංකුව කියන අදහස. World Bank funds are used. ඒ කියන්නේ පාවිච්චි කරනවා කියන අදහස. use නෙමෙයි used. තේරුණා නේද? World Bank funds are used. ඒ කියන්නේ ලෝක බැංකුව අරමුදල් පාවිච්චි කරනවලු මොකකටද? for කියන්නේ සඳහා කියන එක for development. development කියන්නේ මොකද්ද? සංවර්ධන කියන අදහස. development activities ඒ කියන්නේ සංවර්ධන කටයුතු වලට කියන අදහස. for development activities ඒ කියන්නේ සංවර්ධන කටයුතු සඳහා කියන එක for සඳහා. for development activities ඒ කියන්නේ සංවර්ධන කටයුතු සඳහා කියන අදහස. බලන්නකෝ. World Bank funds are used for development activities. ලෝක බැංකුව අරමුදල් සංවර්ධන කටයුතු සඳහා පාවිච්චි කරනවා. ඉතින් මේකේ තියෙන එක පැටර්න් එකක් ඉගෙන ගන්න බලන්නකෝ. World Bank funds are used. ඒ කියන්නේ ලෝක බැංකුව අරමුදල් පාවිච්චි කරනවා කියන අදහස. කවුද පාවිච්චි කරන්නේ කියලා නැහැ. කෙලින්ම කියනවා ලෝක බැංකුව අරමුදල් පාවිච්චි කරනවා. අන්න ඒ වගේ දෙයක් කියන්නේ මෙන්න මේ විදිහට. World Bank funds are used නෙමෙයි used for development activities. ලෝක බැංකුව අරමුදල් සංවර්ධන කටයුතු සඳහා පාවිච්චි කරනවා කියන එක. මම හිතනවා මේ වාක්‍යයත් හොඳටම තේරෙන්නේ නැති කියලා. මේකේ මොනවද ඉගෙන ගන්න තියෙන්නේ? මාරු වචන. development activities ඒ කියන්නේ සංවර්ධන කටයුතු කියන අදහස. funds අරමුදල් මීට කලින් මම උගන්වලා තියෙනවා. World Bank funds ඒ කියන්නේ ලෝක බැංකුව අරමුදල් කියන අදහස. use කරනවා කියන්නේ පාවිච්චි කරනවා කියන අදහස. ඉතින් මම හිතනවා මේ වාක්‍යය හොඳටම මගේ යාළුවන්ගේ ඔළුවට යන්නේ නැති කියලා. බලමු එහෙනම් ඊළඟ වාක්‍යය මොකද්ද කියලා. Mr Ashen has assumed duties
as the manager a short while ago. බලන්නකෝ මීට සුළු වේලාවකට පෙර අශේන් කලමනාකරු වශයෙන් වැඩ බාරගෙන තියෙනවා. Mr Ashen has assumed කරනවා කියන්නේ බාර ගන්නවා කියන අදහස right. Mr Ashen has assumed ඒ කියන්නේ මොකද්ද? අශේන් වැඩ බාරගෙන තියෙනවා කියන අදහස. තේරෙනවද? Mr Ashen has assumed duties. මොනවද මේ බාරගෙන තියෙන්නේ? වැඩ duties කියන්නේ රාජකාරී වැඩ අන්නේ වගේ අදහසක් right. Mr Ashen has assumed duties. ඒ කියන්නේ මොකද්ද? Mr Ashen ඒ කියන්නේ අශේන් වැඩ බාරගෙන තියෙනවා කියන අදහස. කවුරු වශයෙන්ද? as the manager. manager වශයෙන් ඒ කියන්නේ කළමනාකරු වශයෙන්. වශයෙන් කියනකොට as කියන එක එන්න ඕනේ. as the manager ඒ කියන්නේ කළමනාකරු වශයෙන් manager වශයෙන් a short while ago ඒ කියන්නේ මීට පොඩි වෙලාවකට පෙර කියන අදහස. තේරුණා නේද? a short while ago ඒකත් මගියලා හොඳටම ඉගෙන ගන්න. ඉතින් මේකේ අමාරු වචන විදිහට තිබෙන්නේ මොනවද? මේ assumed කියන එක. assume කරනවා කියන්නේ බාර ගන්නවා කියන අදහස. වෙන තේරුම් තියෙනවා. නමුත් මෙතනට මේ තේරුම තමයි එන්න ඕනේ. කියන්නේ බාර ගන්නවා කියන්නේ assumed duties ඒ කියන්නේ වැඩ බාර ගන්නවා කියන අදහස. තේරුණා නේද? බලන්නකෝ අපෝ. Mr Ashen has assumed duties ඒ කියන්නේ මොකද්ද? වැඩ බාරගෙන තියෙනවා. කවුද? Ashen as the manager වශයෙන් a short while ago ඒ කියන්නේ මීට සුළු මොහොතකට පෙර ඒ කියන්නේ පොඩි වෙලාවකට පෙර කියන අදහස. මම හිතනවා මේ වාක්‍ය හොඳටම තේරෙන්නේ නැති කියලා බලන්නකෝ අපෝ සිංහල තේරුම. මීට සුළු වෙලාවකට පෙර අශේන් කළමනාකරු වශයෙන් වැඩ බාරගෙන තියෙනවා. මම හිතනවා මේ වාක්‍යයත් හොඳටම තේරෙන්නේ නැති කියලා. මේකේ තියෙන අමාරු වචන ටිකත් මම කියලා දුන්නා. මේ assume කරනවා කියන්නේ මොකක් හරි දෙයක් බාර ගන්නවා කියන එක. assume duties ඒ කියන්නේ වැඩ බාර ගන්නවා කියන අදහස. බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකක්ද කියලා. ඊළඟට තියෙන්නේ Mr Ashen has assumed office. මොකක්ද මේ? දැන් මේ උඩ වාක්‍යෙට මේක ගොඩක් සමානයි. බලන්නකෝ assumed office. assume office කියන්නේත් මේ වැඩ බාර ගන්නවා කියන අදහස. මගේ යාළුවන්ට ඉස්සරහට දකින්න පුළුවන් වෙයි එක තැන්වල මේ assume office. ඒ කියන්නේ වැඩ බාර ගන්නවා කියන අදහසමයි. තේරුණා නේද? assume office. තේරුණා නේද? මේ office කියන්නේ කාර්යාලයට. නමුත් මෙතන assume office කියන්නේ වැඩ බාර ගන්නවා කියන අදහස. තේරුණා නේද? right බලන්නකෝ Mr Ashen has assumed office. assume නෙමෙයි assumed. තේරුණා නේද? Mr Ashen has assumed office. තේරුණා නේද? Mr Ashen has assumed office. right බලන්නකෝ Ashen වැඩ බාරගෙන තියෙනවා. Mr Ashen has assumed office. ඉතින් ඕක ඉගෙන ගන්න තිබෙන්නේ මේ assume office කියන්නේ මේ වැඩ බාර ගන්නවා කියන එකම තමයි කියලා. තේරුණා නේද? ඉතින් මේක හරිම ලේසි. මේ උඩ වාක්‍යෙම විදිය වාක්‍යයක් තමයි මේක. මේ විදිහටත් කියනවා මේ වැඩ බාර ගන්නවා කිව්වහම. තේරුණා නේද? Mr Ashen has assumed office. right මම හිතනවා මේ වාක්‍යයත් හොඳටම තේරෙන්නේ නැති කියලා. ඉතින් පොඩි වාක්‍යයක්. ඉතින් මේවා පොඩි උනත් හොඳට ප්‍රැක්ටිස් කරොත් තමයි ඔළුවට යන්නේ. නැත්නම් ලබන සතිය වෙනකොට ආපහු මේවා අමතකයි. ලබන සතිය වෙන්නම ඕනේ නැහැ. හෙට වෙනකොට මේවා අමතකයි. මේවා ප්‍රැක්ටිස් කරන්නේ නැත්තම්. කට ඇරලා full volume දාලා තමයි මගේ යාළුවෝ මේවා ප්‍රැක්ටිස් කරන්න ඕනේ. තේරුණා නේද මගේ යාළුවන්ට? ඉතින් ඔන්න ඔය විදිහේ හොඳටම ඔළුවේ තියාගන්න දැන් 3 දිනක් 4 දිනක් එකතු කරගෙන මේවා ප්‍රැක්ටිස් කරන්න උත්සාහ කරන්න. තේරුණා නේද? තමන් විතරක් නෙමෙයි. තමන්ගේම ප්‍රශ්න අහනවා තමම උත්තර දෙනවා. ඒක නෙමෙයි. ඒක මම කිව්ව ඉස්සර කරාට කමක් නැහැ. නමුත් දැන් අපි මේ ගොඩක් කාලයක් ඉස්සරහට ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ ගොඩක් කල් මේ දැන් මේ පාඩම් මාලාව කරන් යනවා. දැන් වෙනකොට මගේ යාළුවන්ට පුළුවන් වෙන්න ඕනේ කාව හරි හොයාගන්න. ඒ උත්සාහය තියෙනවා නම් අනිවාර්යයෙන්ම හොයාගන්න පුළුවන්. කාව හරි කියන්නේ එක්කෙනෙක් හරි දෙන්නේ 3 දෙනෙක් 5 දෙනෙක් හරි කමක් නැහැ. කී දෙනෙක් හරි කමක් නැහැ. හොයාගෙන හොඳට මේ පාඩම් මාලාව ප්‍රැක්ටිස් කරන්න. කට පාඩම් කරන්න නෙමෙයි. right? එකම දේ ප්‍රැක්ටිස් කරන්න. කට ඇරලා full volume දාලා ප්‍රැක්ටිස් කරන්න. එතකොට හොඳට මේ දේවල් ඔලුවට දාගන්න පුළුවන්. තේරුණා නේද? බලන්නකෝ අපෝ Mr Ashen has assumed office. right. මම හිතනවා මේ වාක්‍යය තේරෙන්නේ නැති කියලා. බලමු එහෙනම් ඊළඟ වාක්‍යය මොකද්ද කියලා. We are deeply concerned by the appointment of Mr Ashen. මොකද්ද මේ? We are deeply concerned. බලන්නකෝ we are deeply concerned by the appointment of Mr Ashen. බලන්නකෝ Ashen මහත්මයාගේ පත්කිරීම ගැන අපි බලවත් කනස්සල්ලයට පත් වෙලා තියෙනවා. කියන්නේ Ashenව පත්කිරීම ගැන කියන අදහස right. මොකක් හරි තනතුරකට පත්කිරීම ගැන අපි බලවත් කනගාටුවට කියන්නේ බලවත් කනස්සල්ලයකට පත් වෙලා ඉන්නවා. කියන්නේ Ashenව මොහොකට හරි වැඩකට පත්කිරීම ගැන මොකක් හරි තනතුරකට පත්කිරීම ගැන අපි බලවත් කනස්සල්ලයට පත් වෙලා ඉන්නවා කියන අදහස තමයි මේකේ සරලවම එන්නේ. We are deeply ඒ කියන්නේ deeply කියන්නේ මේ ගැඹුරින් ඒ කියන්නේ බලවත් කියන අදහසක් මෙතන එන්නේ. We are deeply concerned. අපි බලවත් කනස්සල්ලයට පත් වෙලා ඉන්නේ. We are deeply concerned. ඒ කියන්නේ මොකද්ද? අපි බලවත් කනස්සල්ලයට පත් වෙලා ඉන්නවා කියන අදහස. එයි මේ කනස්සල්ලයට පත් වෙලා ඉන්නේ? By the appointment ඒ කියන්නේ මේ පත් කිරීම ගැන right. By the appointment මොකද්ද? appointment of Mr Ashen ඒ කියන්නේ Ashenගේ පත් කිරීම ගැන කියන අදහස. මේ Ashen කවුරුවත් පත් කළා නැහැ. මේ Ashen පත් වෙලා තියෙන්නේ. හරි. කවුරු හරි Ashenව පත් කළා තියෙන්නේ. අන්නේ පත් කිරීම ගැන අපි බලවත් කනස්සල්ලයට පත් වෙලා ඉන්නේ කියලා තමයි මේකේ සරලවම කියන්නේ. බලන්නකෝ. By the appointment of Mr Ashen. තේරුණා නේද? බලන්නකෝ අපෝ. We are deeply concerned by the appointment of
Mr Ashen. Ashen මහතාගේ පත්කිරීම ගැන අපි බලවත් කනස්සල්ලයට පත් වෙලා ඉන්නේ. ඉතින් මේ වාක්‍ය මොනවද අමාරු වචන තිබ්බ ඉගෙන ගන්න. appointment ඒ කියන්නේ පත්කිරීම කියන අදහස මීට කලින් මම ඔය වචනේ ගන්නලා තියෙනවා. ඒ වගේම concerned කියන එකේ ගොඩක් තේරුම් තියෙනවා. නමුත් මෙතන තියෙන්නේ කනස්සල්ලයට පත් වෙනවා කියන අදහස. තේරුණා නේද? We are deeply concerned. deeply බලවත් කියන අදහස right? We are deeply concerned. අපි බලවත් ලෙස කනස්සල්ලයට පත් වෙලා ඉන්නවා. by the appointment of Mr Ashen. ඉතින් මම හිතනවා මේ වාක්‍යයත් හොඳට මගේ යාළුවෝ ඔළුවට එන්න තියලා ඉතින් මේකේ තිබ්බ අමාරු වචන ටික හොඳට මගේ යාළුවෝ ඔළුවට ගියා කියලා මම හිතනවා. බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකද්ද කියලා. We are deeply dismayed by this appointment. උඩ වාක්‍යෙට ගොඩක්ම සමානයි. We are deeply dismayed by this appointment. බලන්නකො සිංහල තේරුම. අපි ගොඩක් කලකිරිලා ඉන්නේ මේ පත් කිරීමෙන් කියන අදහස. අර උඩ වාක්‍යෙමයි උඩ මොකද්ද කනස්සලයට පත් වෙනවා කිව්වේ concerned කියලා. තේරෙනවද? concern වෙනවා කියන කනස්සලයට පත් වෙනවා කියන අදහස. දැන් මෙතන තියෙන්නේ dismayed කියන්නේ කනස්සල්ලයට කියන්නේ කලකිරීමට පත් වෙනවා අන්න ඒ වගේ අදහසක්. We are deeply අපි බලවත් ලෙස මොකද්ද dismayed ඒ කියන්නේ කලකිරීමට පත් වෙලා ඉන්නවා කියන අදහස. by this appointment ඒ කියන්නේ මේ පත් කිරීම හින්දා අපි බලවත් කලකිරීමකට පත් වෙලා ඉන්නවා කියන අදහස. ඉතින් මේක මගේ යාළුවන්ට ඕනම තැනක දැන් use කරන්න පුළුවන්. We are deeply dismayed. බලන්නකෝ we are deeply dismayed by this appointment. ඒ කියන්නේ පත් කිරීම ගැන අපි ගොඩක් කලකිරීමට පත් වෙලා ඉන්නේ කියන එක right? We are deeply dismayed. තේරුණා නේද මගේ යාළුවන්ට? දැන් උඩ තිබ්බේ concern කියලා දැන් තියෙන මෙතන තියෙන dismay කියලා right? බලන්නකෝ මේක. We are deeply dismayed by this appointment. අපි ගොඩක් කලකිරීමට පත් වෙලා ඉන්නේ මේ පත් කිරීම හේතුවෙන් කියන අදහස. තේරුණා නේද මගේ යාළුවන්ට? right. බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකද්ද කියලා. ඊළඟට තියෙනවා they expressed their disapproval of the appointment. මොකද්ද මේ? they expressed ඒ කියන්නේ එයාලා පළ කළා කියන අදහස ප්‍රකාශ කළා කියන අදහස. they expressed their කියන්නේ ඔවුන්ගේ කියන අදහස. disapproval ඒ කියන්නේ disapproval කියන්නේ මොකද්ද? අකමැත්ත අප්‍රසාදය අන්න එක right? of the appointment කියන්නේ මොකද්ද? පත් කිරීම කියන අදහස. බලන්නකෝ they expressed their disapproval of the appointment. ඔවුන්ගේ අප්‍රසාදය ප්‍රකාශ කරා පත් කිරීම සම්බන්ධයෙන් කියන අදහස. appointment කියන එක දැන් මගේ යාළුවෝ දන්නවා පත් කිරීම කියන අදහස. තේරුණා නේද? they expressed ඒ කියන්නේ ප්‍රකාශ කරා ඔවුන් ප්‍රකාශ කරා කියන අදහස. they expressed ඔවුන් ප්‍රකාශ කළා කියන අදහස. their disapproval ඒ කියන්නේ ඔවුන්ගේ අප්‍රසාදය. disapproval කියන්නේ අප්‍රසාදය කියන එක. of the appointment ඒ කියන්නේ මොකද්ද? පත් කිරීම සම්බන්ධයෙන් කියන අදහස. ඔවුන්ගේ අප්‍රසාදය ප්‍රකාශ කරා පත් කිරීම සම්බන්ධයෙන්. they expressed their disapproval of the appointment. බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකද්ද කියලා. The state officers engaged in security duties can apply for the postal voting facility. බලන්නකෝ. The state officers engaged in security duties can apply for the postal voting facility. මේක ඉගෙන ගන්න වචන ටිකක් තියෙනවා. බලමු මුලින්ම සිංහල තේරුම මොකද්ද කියලා. ආරක්ෂක කටයුතු වල නිරත වෙන රාජ්‍ය නිලධාරීන්ට තැපැල් ඡන්ද පහසුකම සඳහා ඉල්ලුම් කළ හැක කියන අදහස. බලන්නකෝ. මුලින්ම අමාරු වචන ටික බලමුකෝ. postal voting facility ඒ කියන්නේ තැපැල් ඡන්ද පහසුකම් කියන අදහස. postal voting තැපැල් ඡන්ද කියන අදහස. තේරුණා නේද? postal voting facility ඒ කියන්නේ තැපැල් ඡන්ද පහසුකම් කියන අදහස. ඒ කියන්නේ තැපැල් ඡන්ද දාන්න ඒ පහසුකම කියන අදහස. තේරුණා නේද? postal කියන්නේ තැපැල් කියන අදහස right? මේ apply කරනවා කියන්නේ ඉල්ලුම් කරනවා කියන අදහස. security duties ආරක්ෂක කටයුතු වල security duties ඒ කියන්නේ ආරක්ෂක කටයුතු වල ආරක්ෂක රාජකාරී වල කියන අදහස right? engaged ඒ කියන්නේ නිරත වෙලා ඉන්නවා සම්බන්ධ වෙලා ඉන්නවා කියන අදහස. මේ state officers ලා කියන්නේ කාටද? රාජ්‍ය නිලධාරීන් කියන අදහස. the state officers engaged in security duties ඒ කියන්නේ ආරක්ෂක කටයුතු වල ආරක්ෂක රාජකාරී වල නිරත වෙලා ඉන්න රාජ්‍ය සේවකයන් කියන අදහස. බලන්නකෝ the state officers engaged in security duties එයාලට කියන්නේ රාජ්‍ය නිලධාරීන්ට රාජ්‍ය නිලධාරී කවුද මේ ආරක්ෂක කටයුතු වල නිරත වෙලා ඉන්න රාජ්‍ය නිලධාරීන්ට can apply කියන්නේ ඉල්ලුම් කරන්න පුළුවන්ලු. can apply කියන්නේ මොකද්ද? ඉල්ලුම් කරන්න පුළුවන් කියන අදහස. මොකක් සඳහාද? for සඳහා for postal voting facility ඒ කියන්නේ තැපැල් ඡන්ද පහසුකම කියන අදහස. ඉතින් අන්න ඒකට ඉල්ලුම් කරන්න පුළුවන්. කාටද මේ ඉල්ලුම් කරන්න පුළුවන්? the state officers engaged in security duties. ඒ කියන්නේ මොකද්ද? ආරක්ෂක කටයුතු වල, ඒ කියන්නේ ආරක්ෂක රාජකාරී වල නිරත වෙලා ඉන්න රාජ්‍ය නිලධාරීන්ට කියන අදහස. අන්න මේ වාක්‍ය මෙන්න මේ කෑල්ලෙන් තියෙන්නේ අන්න එයාලව තමයි මේ අදහස් කරන්නේ. ඒ කියන්නේ එයා කවුද මේ state officers කියන රාජ්‍ය නිලධාරීන්? මොකක් වෙනුවෙන් ඉන්න රාජ්‍ය නිලධාරීන්ද කියලා තමයි මෙන්න මේ කෑල්ලෙම කියන්නේ. The state officers engaged in security duties. engage වෙලා ඉන්නවා කියන්නේ ඒ කියන්නේ නිරත වෙලා ඉන්නවා සම්බන්ධ වෙලා ඉන්නවා කියන අදහස. තේරුණා නේද? ආරක්ෂක කටයුතු වල නිරත වෙන රාජ්‍ය නිලධාරීන්ට තැපැල් ඡන්ද පහසුකම් සඳහා ඉල්ලුම් කළ
හැක කියන අදහස. තේරුණානේ? ඉතින් මම හිතනවා මේ වාක්‍ය ටිකක් දිගයි. නමුත් සරලවම තේරුම් ගත්තොත් මේක එච්චර අමාරු වාක්‍යයක් නෙමෙයි, පොඩ්ඩක්වත් අමාරු වාක්‍යයක් නෙමෙයි. බලන්නකෝ අපු. The state officers engaged in security duties can apply for the postal voting facility. ඉතින් මේක ඉගෙන ගන්න තිබ්බ අමාරු වචන ටිකක් දැන් මගේ යාළුවන්ගේ ඔලුවට ගියා කියලා මම හිතනවා. බලමු එහෙනම් ඊළඟ වාක්‍යය මොකද්ද කියලා. However, no casualties were reported from the fire. බලන්නකෝ. However, no casualties were reported from the fire. බලන්නකෝ මේක සිංහල තේරුම මොකද්ද කියලා. කොහොම වුණත් ගින්නෙන් තුවාලකරුවන් කිසිවෙක් වාර්තා වෙලා නැහැ කියන අදහස. Casualties තුවාලකරුවන් කියන අදහස. කොහොම වුණත් ගින්නෙන් තුවාලකරුවන් කිසිවෙක් වාර්තා වෙලා නැහැ කියන අදහස. However, කොහොම වුණත් කියන අදහස. No casualties නැහැ කියන අදහස. තුවාලකරුවන් නැහැ කියන අදහස. were reported, ඒ කියන්නේ report වෙලා නැහැ, වාර්තා වෙලා නැහැ කියන අදහස. කොහොම වුණත් ගින්නෙන් තුවාලකරුවන් කිසිවෙක් වාර්තා වෙලා නැහැ කියන එක. ඒ කියන්නේ ඔක සරලවම ඉගෙන ගන්න ඔය වාක්‍ය. මොකක් හරි දෙයකින් තුවාලකරුවන් වාර්තා වෙලා නැහැ, පීඩාවටපත් වුණ කට්ටිය වාර්තා වෙලා නැහැ. ඉතින් මෙන්න මේ විදිහට තමයි කියන්නේ. බලන්නකෝ අපෝ. However, no casualties were reported from the fire. මම හිතනවා ওই වාක්‍ය ගොඩක් සරලයි. ඉතින් ඒ වගේ මේකේ තිබ්බ අමාරු වචන තිබ්බේ casualties කියන එක report වෙනවා කියන වාර්තා වෙනවා කියන එක from the fire. ඒ කියන්නේ ගින්නෙන් කියන අදහස. However, කොහොම වුණත් දැන් මේ වාක්‍යයක් පටන් ගන්නකොට මගේ යාළුවන්ට මේ however කියන එක use කරන්න පුළුවන්. කොහොම වුණත් කියන අදහස. However, no casualties were reported from the fire. මම හිතනවා ওই වාක්‍ය හොඳට මගේ යාළුවන්ගේ ඔළුවට එන්නේ නැති කියලා. බලමු එහෙනම් මොකද්ද අන්තිම වාක්‍ය කියලා. අන්තිම වාක්‍ය විදිහට තියෙන්නේ It is the largest technical training institute in India. මේක ගොඩක් සරල වාක්‍යයක්. නමුත් මේ පැටර්න් එක ඉගෙන ගන්න. It is the largest technical training institute in India. බලන්නකෝ. ඒක තමයිලු ඉන්දියාවේ තියෙන ලොකුම තාක්ෂණික පුහුණු ආයතනය. ඒක තමයි ලොකුම කියන්නේ කොහොමද? It is the largest. ඒක තමයි ලොකුම කියන අදහස. ඉතින් අන්නේ පැටර්න් එක හොඳටම ඉගෙන ගන්න. ඉතින් ওই පැටර්න් එකට තමන්ට කැමති දෙයක් දාලා තව කෙනෙක්ට අදහස් කියන්න පුළුවන්. තේරුණා නේද? තමන්ට හිතෙන දේ කියන්න පුළුවන්. It is the largest. ඒක තමයි ලොකුම කියලා දාලා ඕනම දෙයක් කියන්න පුළුවන්. බලන්නකෝ ආපහු. It is the largest technical training institute in India. මේකේ අමාරු වචන මොනවද තියෙන්නේ බලන්නකෝ. Largest කියන්නේ මොකද්ද? ලොකුම කියන අදහස. It is the largest. ඒ කියන්නේ ඒක තමයි ලොකුම කියන අදහස. ටෙක්නිකල් තාක්ෂණික කියන අදහස, ට්‍රේනින් පුහුණු කියන අදහස, ඉන්ස්ටිටියුට් ආයතනය කියන අදහස. තේරුණා නේද? ඉන්ස්ටිටියුට් එක කියන්නේ ආයතනයක් කියන අදහස. in India කොහෙද? in India, in Sri Lanka, in Thailand. ඉතින් ඕන එකක් දාන්න පුළුවන් මගේ යාළුවන්ට කැමති විදිහකට. නගරයක් දාන්න පුළුවන්, රටක් දාන්න පුළුවන්, ඕනම දෙයක් මේ විදිහට දාන්න පුළුවන්. ඉතින් මේක ඉගෙන ගන්න තිබ්බ පැටර්න් එක මොකද්ද? It is the largest කියන එක. It is the largest technical training institute in India. ඒක තමයිලු ඉන්දියාවේ තියෙන ලොකුම තාක්ෂණික පුහුණු ආයතනය. ඉතින් මම හිතනවා මේක තිබ්බ අමාරු වචන ටිකත් මගේ යාළුවන්ගේ ඔළුවට නිකම්ම යන්නේ නැති කියලා. බලන්නකෝ අමාරු වචන විදිහට තිබ්බේ largest technical training institute. ඔන්න වචන ටික තමයි. ඉතින් මේකේ සරලම අදහස මොකද්ද? ඒක ඉන්දියාවේ ලොකුම තාක්ෂණික පුහුණු ආයතනයයි. ඒක තමයි කියලා කියන්න පුළුවන්. ඒක තමයිලු ඉන්දියාවේ තියෙන ලොකුම තාක්ෂණික පුහුණු ආයතනය. තේරුණා නේද මගේ යාළුවන්ට? It is the largest technical training institute in India. ඉතින් මම හිතනවා අද කරපු මේ වාක්‍ය 10ම හොඳට මගේ යාළුවන්ගේ ඔළුවට යන්නේ නැති කියලා. මොනවා හරි මේවල අහගන්න දෙයක් තියෙනවා නම් මගේ යාළුවන්ට පුළුවන් මට කෝල් එකක් දීලා අහගන්න. ඉතින් සමහරක් යාළුවෝ වීඩියෝස් වල කමෙන්ට් දාලා අහන ප්‍රශ්න මේ සමහරක් වෙලාවට මේ ඩූ එකේ ඩස් එකේ වෙනස මොකද්ද? ඉතින් අන්න ඒ වගේ දේවල් ඇත්තටම කමෙන්ට් වලින් පැහැදිලි කරන්න බෑ. තේරුණා නේද? පැහැදිලි කරන්න පුළුවන්. එහෙම වුණොත් කමෙන්ට් එක දිගට ටයිප් කරන් යන්න ඕනේ. ඉතින් ඊට වැඩිය ලේසි මගේ යාළුවන්ට පුළුවන් මගේ නම්බර එක දාලා තියෙනවා. මට ඕන වෙලාවක කෝල් එකක් දෙන්න. ඉතින් මේ මගේ පාඩම් මාලාවට සම්බන්ධ ඕනම දෙයකට මම උත්තර දෙන්න බැඳිලා ඉන්නවා මේ අවුරුද්දේ. ඉතින් ඒක මගේ යාළුවෝ වෙනුවෙන් කරන දෙයක්. මේ අවුරුද්ද අනිවාර්යයෙන්ම මම මගේ යාළුවන්ට උදව් කරනවා. තේරුණා නේද මගේ යාළුවන්ට? ඉතින් මම හිතනවා ඔය කියපු හැම දෙයක්ම මගේ යාළුවන්ගේ ඔළුවට යන්නේ නැති කියලා. ඉතින් එකම දේ ප්‍රැක්ටිස් කරන්න කට ඇරලා ෆුල් වොලියුම් දාලා තව කට්ටියක් එකතු කරගෙන දැන් ප්‍රැක්ටිස් කරන්න ඕනේ. මම හිතනවා ඔය හැම දෙයක්ම මගේ යාළුවෝ හොඳටම ඔළුවේ තියාගනී කියලා. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි අද මගේ යාළුවන්ට මට කියන්න තියෙන්නේ. ඉක්මනින් අපි ඊළඟ පාඩමෙන් හම්බ වෙමු. හැබැයි ඊළඟ පාඩමෙන් හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.